ඉතින් අද අපි කරන්න යන්නේ ඔයගලන්ගේ Zoom calls ඒ වගේම පාඩම් වලට හරියන බිල්ඩ් එකක්. ඉතින් වැඩිපුර කතා කරගෙන නැතුව අපේ බිල්ඩ් එකට ගත්තු parts මොනවද කියලා අපි දැන් බලමු. ඉතින් අපේ CPU එක විදියට ගන්න තියෙන්නේ Intel ගේ Pentium dual core CPU එකක්. අපේ motherboard එක විදියට ගන්න තියෙන්නේ ඒත් Intel ලගේම Lenovo motherboard එකක්. අපේ සිස්ටම් එක පවර් අප් කරන්න අපි අරන් තියන්නේ PowerX Watt 300 power supply එකක්. ඒ වගේම අපේ CPU එක කූලර් විදිහට අරන් තියන්නේ Intel ලගේ සාමාන්‍ය CPU කූලර් එකක්. අපේ සිස්ටම් එකේ RAM එක විදිහට අපි භාවිත කරලා තියන්නේ 2GB RAM module එකක් සහ 1GB RAM module එකක්. අපේ සිස්ටම් එකේ ස්ටෝරේජ් එක විදිහට අපි භාවිත කරලා තියන්නේ WD 1TB hard disk එකක්. එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව අපි අපේ බිල්ඩ් එක කරන්න. ඉතින් ඕගොල්ලෝ මුලින්ම ඕගොල්ලන්ගේ CPU එක මේ විදිහට අතට අරන් මෙන්න මෙතන තියෙන ස්ටික් එක එහා පැත්තට ගලලා මෙන්න මේ විදිහට අරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඕගොල්ලන්ට පේනවද දන්නේ පොඩි ත්‍රිකෝණයක්. අන්න ඒ ත්‍රිකෝණය අපේ මෙන්න මෙතන CPU එක දාන්න තැන ත්‍රිකෝණයක් තියෙනවා. අන්න ඒ විදිහට බලලා තමයි අපි මෙන්න මේ CPU එක මවුන්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි අපේ RAM module දෙක මවුන්ට් කරගමු. හරි ඉතින් දැන් ඕගලන්ට වෙනදී අපිට මවුන්ට් කරගන්න තියෙන්නේ අපේ CPU කූලර් එක. එහෙනම් දැන් අපි අපේ CPU කූලර් එක මවුන්ට් කරගමු. ඕගොල්ලෝ මෙන්න මේ විදිහට ඕගලන්ගේ motherboard එක පිටිපස්ස පැත්ත හරවලා මෙන්න මේ විදිහට අපේ CPU එක මවුන්ට් කරගන්න තියෙන disk එක හරියට මෙන්න මේ වගේ ෆිට කරගෙන ඉන්න ඕනේ. ඕගොල්ලන්ගේ මෙන්න මේ විදිහට CPU කූලර් එක අරන් මෙන්න මේ විදිහට තියලා මවුන්ට් කරගන්න. ඔයගොල්ලෝ මෙන්න මේ ඔයගලන්ගේ CPU එකේ කේබල් එක CPU එක ළඟම තියෙන පෝට් එකට මෙන්න මේ විදිහට හරිම ලේසියෙන් ෆිට කරගන්න පුළුවන්. ඉතින් අපිට දැන් තියෙන්නේ අපේ කේසින් එක ඇතුලේ වැඩේ කරන්න. එහෙනම් දැන් අපි මේ දාගත්තු පාර්ට්ස් ටික කේසින් එකට මවුන්ට් කරගන්න. අපේ කේසින් එක වෙන්නේ Lenovo කේසින් එකක්. ඉතින් ඔයගලන්ට පේන්නේ නැති එච්චර කේබල් මැනේජ්මන්ට් වලට ගොඩක් හොඳට කරන්න පුළුවන් කේසින් එකක් නෙමෙයි. ඒ වුණාට අපිට හොඳ ඉඩකඩ එයාෆ්ලෝ එකක් තියෙන කේසින් එකක්. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ ඔයගලන්ගේ motherboard එක මවුන්ට් කරන්න කලින් ඔයගලන්ගේ back panel එක කේසින් එකට මවුන්ට් කරගෙන ඉන්න ඕනේ. ඉතින් එහෙනම් යන් අපි back panel එක කේසින් එකට මවුන්ට් කරන්න. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට ඔයගලන් motherboard එක කේසින් එකට ෆිට කරද්දී ඔයගලන්ගේ අතේ ගන්නට විතරක් මෙන්න මේ විදිහට එන ස්ක්‍රූස් තද කරන්න ඕන. නැත්නම් ඔයගලන්ගේ motherboard එකට හානි වෙන්න ඉඩ තියෙනවා. ඔයගොල්ලෝ දැන් කරගන්න ඕන දේ තමයි ඔයගලන්ගේ
කේසින් එකේ ෆෑන්ස් තියෙනවා නම් ඒ කේබල්ස් දැන් අපි මදර්බෝඩ් එකට මවුන්ට් කරගමු. ඔන්න දැන් අපි අපේ කේසින් එකේ තියෙන ෆෑන් මවුන්ට් කරගෙන ඉවරයි. දැන් එහෙනම් අපි අපේ පවර් සප්ලයි එක මවුන්ට් කරගමු. ඉතින් දැන් ඕගොල්ලෝ මෙන්න මේ තියෙන ලොකු පින් එක අපි මෙන්න මේ වගේ ඕගොල්ලන්ගේ මදර්බෝඩ් එකේ තියෙන පින් එකට මවුන්ට් කරගන්න ඕනේ. හරි. ඒ වගේම ඊට පස්සේ අපිට මෙන්න මේ පින්ස් හතරක් තියෙන එකත් අපේ මදර්බෝඩ් එකට මවුන්ට් කරගන්න වෙනවා. හරි එහෙනම් දැන් අපි අපේ හાર્ඩ් ඩිස්ක් එක මෙන්න මේ විදිහට මවුන්ට් කරගමු. මේ කේසින් එකට හાર્ඩ් ඩ්‍රයිව් දෙකක්ම මවුන්ට් කරන්න පුළුවන්. ඒත් අපි ගාව තියෙන එක හાર્ඩ් ඩ්‍රයිව් එක නිසා අපි එකක් මවුන්ට් කරගත්තා. ඉතින් අපි හાર્ඩ් ඩ්‍රයිව් එකට මෙන්න මේ වගේ SATA කේබල්ස් අපිට මදර්බෝඩ් එක ගද්දිම හම්බ වෙනවා. අන්න ඒ SATA කේබල්ස් එකක් මෙන්න මේ විදිහට අපි අපේ හાર્ඩ් ඩිස්ක් එකට මවුන්ට් කරගන්න ඕන. ඔයාලන්ට දැන් පේනවා ඇති මෙන්න මෙතන SATA පෝට්ස් හතරක් තියෙනවා. අන්න එතනින් එකකට අපේ හાર્ඩ් ඩිස්ක් එකේ SATA කේබල් එක මෙන්න මේ විදිහට මදර්බෝඩ් එකට ෆිට කරගන්න ඕනේ. ඊට පස්සේ අපි අපේ පවර් සප්ලයි එකේ මෙන්න මේ PE කියන කේබල් එක මෙන්න මේ විදිහට අරන් මෙන්න මේ හાર્ඩ් ඩිස්ක් එකේ එහා පැත්තේ SATA පෝට් එකට මෙන්න මේ වගේ SATA කේබල් එක මවුන්ට් කරගන්න ඕනේ. හරි. දැන් අපි අපේ හાર્ඩ් ඩිස්ක් එකත් මවුන්ට් කරගෙන ඉවරයි. එහෙනම් දැන් අපි අපේ මෙන්න මේ හાર્ඩ් ඩ්‍රයිව් එක මවුන්ට් කරගමු.
හරි දැන් අපිට කරන්න තියෙන්නේ අපේ hard drive එක මෙන්න මේ විදිහට mount කරගන්න එක. හරි දැන් අපි අපේ hard disk එක mount කරගෙන ඉවරයි. ඔයගලන්ට පේන ඇති cable management එක නම් ගොඩක්ම අසාර්ථකයි. අපි පුළුවන් විදිහට cable management එක කරගමු. ඔයගලන්ට පේන ඇති කිසිම අවුලක් නැතුව අපේ කම්පියුටර් එක දැන් ඔන් වුණා. ඉතින් ඔයගලන්ට දැන් පේන ඇති කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම ලෙඩක් නැතුව අපේ කම්පියුටර් එක හොඳට බිල් වෙලා තියෙනවා කියලා. හරි මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක බලලා මොකක් හරි ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් එහෙම ප්‍රයෝජනයක් වුණා නම් අනිවාර්යෙන් දර්ශන ටෙක් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරලා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ මොකක් හරි ප්‍රයෝජනයක් වුණාද කියලා comment section එකේ දාලා ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අලුත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.